සුබ උදෑසනක් කියලා කියනවා මගේ අලුත්ම වීඩියෝ එකට. එහෙමනම් අයියා වීඩියෝ එකට. හරි. මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ Android phone එක නම් Play Store එක ඕපන් කරගෙන ගිහිලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕනේ හයි ෆාමි කියලා. හයි ෆාමි කියලා සර්ච් කරගෙන මෙන්න මේ දෙවෙනි එකේ තියෙන මෙන්න මේ රෝස් පාට එක හයි කියලා ගහලා තියෙන අන්න ඒක උඩ ක්ලික් කරලා ඒක ඕපන් ඉන්ස්ටෝල් කරගන්න ඕනේ ෆෝන් එකට. මම ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා ඉන්ස්ටෝල් කරන්න යන්නේ නෑ. ඊට පස්සේ අපි ඇප්ලිකේෂන් එක ඕපන් කරගමු. මෙන්න මේ විදිහට තමයි හයි ෆාමි එකේ ඩෑෂ්බෝඩ් එක තියෙන්නේ. හරි, ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන ඉන්න පොඩ්ඩක්. මෙන්න එතන කොළ පාට ක්ලේම් කියලා අයිකන් එකක් තියෙනවා. අන්න ඒක ටච් කරගත්තාම අපිට ඔයාලා මේ මට ලෙවල් එකේනේ මම මේ වීඩියෝ කරන්නේ ලෙවල් 3 ඉඳන් මට ලෙවල් එකේ එකයි, ආයෙ ලැග් වෙන පොඩ්ඩක් අරන් ගන්න එක. විනාඩි 10 විනාඩි 7ක් කවුන්ට් වෙනවා මගේ. ඔයාගේ නම් එහෙම වෙන්නේ නෑ. තප්පර මට මතක විදිහට 15ක් හරි 17ක් තමයි මේකේ ගණන් වෙන්නේ. මෙන්න මේකේ යාළුකම් එකක් තියෙනවා. එයාලට ඇලෝ දුන්නාම, ඇලෝ දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ යාළුවන්ගේ රෙප් එකක් තියෙනවා. එයාලගේ එක පර්මිෂන් දීලා ඇලෝ දුන්නාම එයාලගෙන් අපිට එනවා. මෙන්න මේක උඩ ක්ලික් කරගෙන ක්ලේම් කරනවා. දැක්කනේ මට 17,000ක් ආවා. ඔයාලා මෙන්න මෙතන තියෙනවා 18.2 මෙන්න මේ වගේ අන්න එහෙම කවුන්ට් එක ඉවර වෙච්චාම තමයි මේකේ තියෙන මේ ගාන වැඩි වෙන්නේ. හරි, අපි යන් දැන් මේක කොහොමද අර්න් කරන්නේ කියලා. මේකේ කිසිම දෙයක් කරන්න නෑ. මෙන්න මෙතන අර ඉස්සරහ පෙන්නුවා වගේ අන්න ක්ලේම් කරේ අයිකන් එක විතර ක්ලික් කරගන්න තියෙන්නේ. තව ඒකේ විනාඩි ගානට හරියන්න, දැන් සියයට විස්සක ගෝල්ඩන් ඒ කියන්නේ අපි යමු කියමුකෝ, දැන් ගෝල්ඩන් 100ක් වුණොත් එකසිය විස්සක් වුණා. අන්න ඒ වගේ ඉතින් බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන තියෙන රූම්ස් කියන අයිකන් එක ක්ලික් කරගත්තාම ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පේනවා රූම්ස් කැටගරි ගොඩාක් තියෙනවා. අන්න ඒක ඔයා කැමති එකක් උඩ ක්ලික් කරගෙන, ඉන්න තියෙන්නේ. ඊට පස්සේ මම පෙන්වන්නම් ගිහිල්ලා එකට. මෙන්න මේ හැපි ඩේ කියලා තියෙනවා. අන්න ඒකක් උඩ ක්ලික් කරගත්තා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පහතින් තියෙනවා ෆැමිලි කියලා. ඒ ෆැමිලි කියන තැනින් මම මේකට ෆැමිලි එකට ජොයින් වෙලා තියෙන්නේ. ආ, එක්සිට් වෙලා පෙන්නන්නම්. හරි ගයිස්, ඔයාලගේ ආපුවම මෙන්න මේ වගේ තමා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ කැමති එකක් තියෙනවා. මම මෙන්න මේක උඩ ක්ලික් කරගෙන ජොයින් වෙනවා. ඊට පස්සේ මෙන්න බලා ගන්න පුළුවන් කට්ටිය ඉන්නවා. ඒක මෙන්න ඔයාලගේ මේ රෑන්ක් එකක් තියෙනවා. රෑන්ක් එක තමයි ඒක වැඩි වෙන්නේ. ඒකට ඒක වැඩි වෙන්නේ නෑ. දෙන්නේ නෑ. ඒකේ ඔයාලගේ යාළුවෝ ඒක කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ ආයෙ මෙන්න මේ වගේ ආයෙත් මං කිව්වේ ආ මේ වගේ විනාඩි ගානක් කවුන්ට් වෙච්චාම යාළුවෝ දෙනවා.